Hello everyone! Welcome back to my YouTube channel. අද මං ඔයාලට අරගෙන එන්නේ බාසිලෝනවල මගේ second vlog එක. ඉතින් ඔයාලා මගේ පළවෙනි vlog එක බැලුවද? බැලුවේ නැත්තම් කමක් නෑ. පස්සේ බලන්නකෝ. අද මං ඔයාලව එක්කගෙන යනවා බාසිලෝනවල තියෙන තවත් ලස්සන තැන් දෙකක් බලන්න. එතනින් මං ඔයාලව ඉස්සෙල්ලම එක්කගෙන යන්නේ බාසිලෝන සිටි සෙන්ටර් එකෙන් කිලෝමීටර් 20ක් විතර ඈතින් තියෙන වැඩිය ටුවරිස්ලා එහෙම යන්නේ නැති ටිකක් සෙනග අඩුවෙන් ගැවසෙන හිස්ටොරිකල් සයිට් එකක් බලන්න. මේ තමයි කොලොනියා ගුවෙල්. මුලින්ම අපි යමු ටිකට්ස් ගන්න. කොලොනියා ගුවෙල් කියන්නේ 19 වෙනි සතවර්ෂයේදී ප්ලෑන් කරලා හදපු ඉන්ඩස්ට්‍රියල් විලේජ් එකක්. ඉන්ඩස්ට්‍රියල් කියලා කිව්වට ඉතින් එහෙමමත් නෙමෙයි. මේක විලේජ් කමියුනිටි එකක්. ඒ කියන්නේ මේ විලේජ් එකේ ගෙවල් තියෙනවා, ස්කෝලයක් තියෙනවා, චර්ච් එකක්, තියටර් එකක්. එතකොට මිනිස්සුන්ට අවශ්‍ය ග්‍රොසරිස් එහෙම ගන්න ස්ටෝර්ස්, ඒත් එක්කම කවුරු හරි ලෙඩ වුණාම බෙහෙත් ගන්න යන්න ඩොක්ටර් හවුස් එකක් එහෙම මේ කියන දේවල් ඇතුළත්ව හදපු ගමක් තමයි මේ කොලොනියා ගුවෙල් කියන්නේ. මේ ගමට නිර්මාතෘ කෙනෙක් ඉන්නවා. එයාගේ පෞද්ගලික ධනය තමයි මේ ගම හදන්න ආයෝජනය කරලා තියෙන්නේ. ඉතින් ඒ තමයි අවුසේපි ගුවෙල් කියන ධනවත් ව්‍යාපාරිකයා. මෙයාට ප්‍රධාන වශයෙන්ම තිබිලා තියෙන්නේ ටෙක්ස්ටයිල් ෆැක්ටරිස්. ඒ වගේන් ලැබෙන ඉන්කම් එක තමයි මේ ගම හදන්න ඉන්වෙස්ට් කරලා තියෙන්නේ. කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි ඉතින් එහෙම තමන්ගේ පෞද්ගලික ධනය වියදම් කරලා මේ විදිහට ගමක් හදන්නේ කියලා. මේ අවුසේපිට ඕන වෙලා තියෙනවා එයාගේ ෆැක්ටරිස් වල වැඩ කරන වර්කර්ස්ලට හොඳින් ජීවත් වෙන්න අවශ්‍ය කන්ඩිෂන්ස් ඇතුව මේ විදිහේ ගමක් හදලා දෙන්න. අපි ඉස්සෙල්ලම යමු මේ විලේජ් එකේ තියෙන most iconic ස්පොට් එක බලන්න. ඒ තමයි ඕගොල්ලෝ දැන් මේ දකින චර්ච් එක. මේකට කියන්නේ ක්‍රිප්ට් ඔෆ් කොලොනියා ගුවෙල් කියලා. බාසිලෝනවල මගේ ෆස්ට් ව්ලොග් එක බැලුවනම් ඔයාලා දන්නවා The Architect of Barcelona කියන්නේ කාටද කියලා. ඒ තමයි ඇන්ටෝනි ගවුඩි. ඉතින් මේ ගම නිර්මාණය කරන්න ඇන්ටෝනි ගවුඩි කොටස්කාරයෙක් වෙලා තියෙනවා. ගවුඩි තමයි ඕගොල්ලෝ මේ දකින චර්ච් එක ඩිසයින් කරලා තියෙන්නේ. ගවුඩිගේ මෝස්ට් එක්ස්පෙරිමෙන්ටල් ප්‍රොජෙක්ට් එක මේ චර්ච් එක කිව්වොත් හරි. හැබැයි ඉතින් ගවුඩිට මේක සම්පූර්ණයෙන් ඉවර කරන්න පුළුවන් වෙලා නැහැ. ඒකට හේතුව මේ ගම නිර්මාණය කරන්න මුදල් ඉන්වෙස්ට් කරපු අවුසේපි ගුවෙල්ගේ ෆයිනෑන්ෂල් ඉෂුස් වගේක් නිසා එක සීමාවකින් පස්සේ යාට පුළුවන් වෙලා නැහැ මේ චර්ච් එකට ෆන් කරන්න. කොහොම හරි මේ චර්ච් එකේ ඉනිෂියල් ඩිසයින් එකේ තිබිලා තියෙනවා ලෙවල් දෙකක්. ඒත් ඉතින් ගවුඩිට කම්ප්ලීට් කරන්න පුළුවන් වෙලා තියෙන්නේ මේකේ පහළ ලෙවල් එක විතරයි. ප්ලෑන් එකේ හැටියට නම් මේකට සෙන්ට්‍රල් ඩෝම් එකකුත් තිබිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ චර්ච් එක ඇතුලේ කොහෙවත් ස්ට්‍රේට් ලයින්ස් නැහැ. ඉතින් හැම තැනම තියෙන්නේ කර්ව්ඩ් ෆ්ලෝවිං එකක්. ඒක තමයි ගවුඩිගේ ආකිටෙක්චරල් කන්සෙප්ට් එක. මම මුලින් කිව්වනේ මේක ගවුඩිගේ එක්ස්පෙරිමෙන්ටල් ප්‍රොජෙක්ට් එකක් කියලා. ඒ කියන්නේ ගවුඩි මේ චර්ච් එක හදන්නේ එක්ස්පෙරිමෙන්ට් එකක් විදියට. කොහොම හරි ඒක හරියාගෙන එනකොට මේකේ ප්‍රොටෝටයිප් එක ගවුඩි ඇප්ලයි කරනවා සග්‍රටා ෆැමිලියා එකට. හැබැයි ඉතින් ඒ කාලේ වෙනකොට මේ චර්ච් එකයි සග්‍රටා ෆැමිලියා එකයි දෙකම හදන ගමන් තමයි තිබුණේ. ඉතින් ගවුඩි සග්‍රටා ෆැමිලියා එකේ ඩිසයින් එක ටිකක් වෙනස් කරනවා මේකේ ඩිසයින් එකෙන් ගත්ත එක්ස්පීරියන්ස් වලට අනුව. මේ චර්ච් එක බලන්න එන්න
අපි මුලදී ටිකට්ස් පර්චේස් කරානේ. ඉතින් ඒ ටිකට්ස් පර්චේස් කරන තැන තියෙනවා පුංචි මියුසියම් එකක්. අපි දැන් ආවා මේ මියුසියම් එක පොඩ්ඩක් බලන්න. ඉතින් මේ මියුසියම් එක ඇතුළට ආවම අපිට මේ විලේජ් එක ගැන ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනව නේද මෙන්න මේ හැඟින් චේන් මොඩල් එක. මේ ප්‍රොටෝටයිප් එකේ විදිහට තමයි ගෞඩි ක්‍රිප්ට් එක ඩිසයින් කරන්න ප්ලෑන් කරලා තිබුණේ. ඉතින් ගෞඩි මේ ක්‍රිප්ට් එකේ ඩිසයින් එක ඩිසයිඩ් කරන්නේ මේ චේන් මොඩල් එක අප්සයිඩ් ඩවුන් විදිහට අරගෙන. මෙතන පුංචි වීඩියෝ එකකුත් ප්ලේ වුණා අපිට මේ චර්ච් එක හැදුනේ කොහොමද කියලා තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. මේ ඕගොල්ලෝ දකින්නේ ක්‍රිප්ට් ඔෆ් කොලොනියා ගුවෙල් උඩින් බැලුවම පේන විදිහ. චර්ච් එකේ ලෝව ලෙවල් එක විතරයි කම්ප්ලීට් කරලා තියෙන්නේ. අපි මියුසියම් එකේ දැකපු චේන් මොඩල් එකයි එතනම තිබුණු ප්‍රොටෝටයිප් එකයි එක්ක කම්පෙයාර් කරාම ඒ වෙනස පැහැදිලිවම අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. කොලොනියා ගුවෙල් විලේජ් එකේ ඇවිදලා කරලා අපි ආව ලන්ච් ගන්න. ඒ විලේජ් එක ළඟ තිබුණා රේටින්ග්ස් හොඳ ලෝකල් රෙස්ටොරන්ට් එකක්. ඉතින් එතෙන්ට තමයි අපි ආවේ. දැන් ඉතින් ලන්ච් එක අරගෙන අපි ඊළඟට ලෑස්ති වෙන්නේ බාසිලෝනාවල මවුන්ටන් සයිට් එකකට යන්න. ඔන්න එහෙනම් අපි මවුන්ටන්ස් බලන්න යන්න ගමන පටන් ගත්තා. ඉතින් අපි මේ යන්නේ බාසිලෝනා සිටි එකේ ඉඳලා කිලෝමීටර් 48ක් විතර දුරින් තියෙන මොන්සෙරාට් මවුන්ටන්ස් බලන්න. 11:21 for 7 kilometers. මේ මවුන්ටන්ස් වල හැඩය ටිකක් විතර වෙනස්. හරිම ෂාප් හෙඩ්ස් තමයි තියෙන්නේ. ඒ වුණාට ඉතින් හරිම ලස්සනයි. ඒ කියන්නේ ඉතින් වෙනස් ලස්සනක් තමයි ඒ සයිඩ් එකේ අපි දැක්කේ. අපිත් එක්ක මෙහෙම යනකොට ඕගොල්ලොත් ඒ වෙනස දකින්න ඇති. මේ මවුන්ටන් රේන්ජ් එක බාසිලෝනා සිටි එකේ ඉඳලා ගොඩක් ඈතින් තිබුණට මෙතනට පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ඇක්සස් තියෙනවා. මේ මවුන්ටන් රේන්ජ් එකේ තියෙනවා ලස්සන බැසිලිකා එකක්. ඒ බැසිලිකා එක එච්චරටම ලස්සන වෙන්න එක හේතුවක් තමයි මේ වටේට තියෙන කඳු පන්තිය. ඒත් එක්කම මේ වටේට තියෙනවා හරිම ලස්සන හයිකින් රූට්ස් කීපෙකුත්. ඉතින් අපි දැන් ලෑස්ති වෙන්නේ ඉස්සෙල්ලම බැසිලිකා එකට ගිහිල්ලා ඒක ඇතුළේ ටිකක් බලලා ඊට පස්සේ පුංචි හයික් එකක් යන්න. මෙතන බැසිලිකා එකත් එක්ක පොඩි මියුසියම් එකකුත් තියෙනවා. මේ දෙකම විසිට් කරන්න ටිකට්ස් ගන්න ඕනේ. මට මතක විදිහට per person ටිකට් ප්‍රයිස් එක යුරෝ 8ක් වුණා.
එහෙනම් ඉතින් එන්නකෝ අපිත් එක්ක යන්න බැසිලිකා එක ඇතුළ කොයි වගේද කියලා බලන්න. මේ බැසිලිකා එකේ නම තමයි සැන්ටා මාරියා ඩි මොන්සෙරාට් ඇබී කියන්නේ. මෙතනට එන්න මම කලින් කියපු විදිහට විදි කිහිපයක්ම තියෙනවා. අපේ ප්‍රයිවට් වෙහිකල් එකකින් එන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතෙන්ට කේබල් කාස් ඇක්සස් තියෙනවා. ඒත් එක්කම රැක් රේල්වේස් ඇක්සස් තියෙනවා. ඉතින් ට්‍රාන්ස්පෝර්ට් ගැන හිතුවොත් ඒක ලොකු ඉෂුව එකක් නැහැ ඇත්තටම. බැසිලිකායකට වෙලා ටික වෙලාවක් ඉඳලා ඒ වටපිටාවේ ටිකක් ඇවිදලා කරලා අපි එතනින් ආවා. දැන් අපි ලෑස්ති වෙන්න හදන්නේ අර මම කලින් කියපු පුංචි හයික් එක යන්න. මේ මවුන්ටන් රේන්ජ් එක කිලෝමීටරයකටත් වැඩිය උසයි. තව දෙයක් තියෙනවා, මොන්සෙරාට් කියන වචනේ තේරුම තමයි මවුන්ටන්. ඒ කියන්නේ කැටලන් ලැන්ග්වේජ් එකෙන් මවුන්ටන්ස් වලට කියන්නේ මොන්සෙරාට් කියලා. මම කලින් කිව්වා වගේ මේ මවුන්ටන් රේන්ජ් එකේ එක එක හයිකින් ට්‍රේල්ස් තියෙනවා. එතනින් දිගම හයිකින් ට්‍රේල් එක තමයි බාසිලෝනා සිටි එකේ ඉඳලා මෙතනට එන පාත් එක. ඒ වගේ ඒවා ඉතින් try කරන්නේ සීරියස් හයිකර්ස්ලා. ඒ වගේ ප්‍රොෆෙෂනල් හයිකර්ස්ලට තමයි ඒවා සෙට් වෙන්නේ. අපි වගේ කට්ටියට ඉතින් ඒක ටිකක් අමාරුයි. ඒ වගේ දිග හයික් රූට්ස් ඇරුණම කිලෝමීටර් 3, 4, 5 වගේ පොඩි පොඩි හයික් රූට්ස් මේ වටේ ඕන තරම් තියෙනවා. අපි මේ යන්නෙත් මොනස්ට්‍රියක වටේ තියෙන කිලෝමීටර් 4ක වගේ රවුන්ඩ් ට්‍රිප් එකක්. මොකද අපිට තිබුණු ටයිම් එකත් එක්ක මීට වැඩිය දිග හයික් එකක් කරන්න පුළුවන් කමක් තිබුණ නැහැ. මේ වෙද්දිත් හුඟක් හවස් වෙලා. හැබැයි ඉතින් අපිට හයික් එකක් යන්න ලොකු උවමනාවක් තිබුණ නිසා තමයි මෙතනට ආවේ. මේක වගේ ක්‍රිස්ටල් නැෂනල් පාර්ක්. හෙවත් අපේ හයික් එක ඉවර කරලා අපි ආපහු හයික් එක පටන් ගන්න තැනටත් ආවා. දැන් ඉතින් මෙතන කාර් පාක් එකට පේ කරලා ආයෙත් බාසිලෝනා යන්න තමයි හදන්නේ. බාසිලෝනා වල මගේ සෙකන්ඩ් බ්ලොග් එක මෙතනින් ඉවර වෙනවා. ආයෙත් අලුත් බ්ලොග් එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. Thanks for watching. Bye bye.